ඔයා මගේ කබ්‍රාල් ඔයා මගේ එන්ඩ මගේ උංගඩ ඔයාගේ එන්ඩ මගේ උංගඩ ඔයාගේ එන්ඩ අප්පාඩ පෙර් ජනාධිපති තාත්තා අපේ අම්මගේ සල්ලි උඹ ගත්තනම් ගෙනත් දීපන් සිංහල කෑල්ලක් ඉන්නවා නම් දෙමළ කෑල්ලක් නැතුව බෑ මගේ කියන්න අපි කතන භාෂාවේදී පාවිච්චි කරන වචන වලට වඩා ලිඛිත භාෂාවේදී අපි ගන්නවා එනදු එන් උඩය කියලා වචන. මම ඒකට දැම්ම යන්නේ නැහැ. මම වඩ පටන් ගන්නකොට කිව්වා මම ඔයාලට මුලින්ම ගන්නන්නේ අමාරු දෙමළ ටික නෙවෙයි ලේසියෙන් කතා කරවන්න. පැහැදිලිද? ඔව්ද? කෙනෙක්ට මේක බලන් ඉඳලා මේක බලන් ඉන්නවිල්ල ඉන්න. මම උගන්වනවා හරිද බලන්න ආපු ගුරුවරු ඉන්නවා මේක ඇතුලේ. එයාලටත් එක්ක කියන්නේ මම මේ උගන්වන්නේ දෙමළ පුළුවන් අයට නෙවෙයි දෙමළ බැරි අයට. හරි. එතකොට එයාලට හරි සරලව දෙමළ ටික පුළුවන් කරලා සංකීර්ණ සිද්ධාන්ත ටික කතා කරගෙන යන්නේ. හරි. හොඳට අහගන්න. මගේ කියන්න සරල කතන භාෂාවේ පාවිච්චි කරන වචනයක් ඔයා රාජ්‍ය භාෂා එක්සෑම්ස් ලියන්න ගියත් එයාලගේ සිලබස් වලත් තියෙන වචනයක් ඕන කෙනෙක්ට තර්ක කරන්න පුළුවන් මේක වැරදි කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. ඕන කෙනෙක් ඕන තර්කයක් ගේන්න. මගේ කියලා කතන භාෂාවේදී අපි ගන්න ඔබ පදයක් එන්ඩ අතරන් කියන්න එන්ඩ අතරන් කියන එන්ඩ දැන් අයිතිය එන්ඩ කියන මගේ කියන එන්ඩ සිංහලෙන් කියන එන්ඩ කියලා මේ එන්ඩ අන්න ඒකම තමයි එන්ඩ කියන්න. එහෙනම් මට කියන්න ඔයා මගේ කොහොමද කියන්නේ අත දික් කළ නීංග එන්ඩ ඔයා මගේ කබ්‍රාල් ඔයා මගේ කවුරු හරි කෑ ගහලා කියන ඔයා මගේ කබ්‍රාල් කියන්නේ එල්වෝ බලා ගන්න තැනැත්තා නීංග එන්ඩ කබ්‍රාල් කියන්න නීංග එන්ඩ කබ්‍රාල් මගේ කියන්න මොකද්ද මං කියපු වචනේ එන්ඩ මම මේ සිංහල අකුරෙන් ලියන්නේ දෙමළ අකුරු බැරි අය ඇති ඒ නිසා නමට කියනවා පෙයර් කියලා පෙයර් ලියන්න දෙනවා කලබල වෙන්න එපා. ප්යාර් නෙමෙයි පෙයර්. හින්දියෙන් ප්යාර් කියන්නේ ආදරේනේ. මේක ප්යාර් නෙමෙයි පෙයර්. මගේ එන්ඩ නම පෙයර්. සිංහලෙන් අපි කතා කරද්දි බබා මම නම කියලා කියනවද? නෑ. මම නම ඇසිලින් කියනවද? මම නම ඇසිලින් කියනවද? නම කියන පදේ එද්දිම මම නෙමෙයි එන්නේ මොකද? මගේ. ඒතර පටල ගන්න එපා. මම කියලා කිව්වොත් නම දාන්නේ මම කිව්වේ කොහොමද දෙමළෙන්? මම කිව්වේ නාන්. මම කුමාර. මම නම කුමාර නෙවෙයි. පැහැදිලිද මං කියන දේ? ඔව්ද? මගේ කියන්නේ එන්ඩ නම පෙයර් එන්ඩ පෙයර් කියන එන්ඩ පෙයර් මගේ නම කියන මගේ නම චතුරංගනී කොහොමද කිව්වේ එන්ඩ පෙයර් චතුරංගනී මගේ නම රවීන්ද්‍ර කොහොමද කියන්නේ එන්ඩ පෙයර් රවීන්ද්‍ර කියන එන්ඩ කියන්නේ මගේ පෙයර් කියන්නේ නම ඒ වගේම බබා ඔයාගේ කියලා දෙමළෙන් කියන්නේ සරල කතන භාෂාවේදී ඔයාගේ කියලා කියන්නේ උංගඩ ලියද්දි නම් උංගල් උඩය උංගලින් රේ කියලා වචන තියෙනවා හිතන්න එපා. උංගඩ. හරි. අත දික් කරලා කියන්න දැන්. අයිතියක් නිකන් නෙවෙයි මෙහෙම අයිතියක් ඔයාගේ. කියන්න උංගඩ ඔයාගේ එන්ඩ මගේ උංගඩ ඔයාගේ. එන්ඩ මගේ උංගඩ ඔයාගේ. මගේ කියලා කියන්නේ හොඳට අහගන්න බලාගන්න මගේ කියලා කියන්නේ සරල කතන භාෂාවේදී එන්ඩ ඔයාට මෙතන ඕනනම් සිංහලෙන් මූර්ධජන යන්න දාගන්න එහෙම ඕනේ ඔයාගේ කියලා කිව්වේ දෙමළෙන් උංගඩ මේ සරල කතන භාෂාව කවුරු හරි කෙනෙක්ට සංකීර්ණක ඕන නම් ඒවා දැම්ම උගන්වන්නේ නැහැ. හරි මොකද මන් දෙමළ පුළුවන් එන්ට නෙවෙයි මේ උගන්වන්නේ. මගේ කියන්නේ එන්ඩ ඔයාගේ කියන්නේ උංගඩ. ඔයා මෙන්න මේ
සිංහල වචන දෙක දිහා බලලා සිංහල වචන දෙක දිහා බලලා මට කියන්න මේ සිංහල වචන දෙකටම පොදු කෑල්ලක් මොකක් හරි තියනවද මේක ඇතුලේ? මොකද්ද පොදු කෑල්ල? කෑල්ල ගේ කෑල්ල. මේ බලන්න. මෙතනත් ගේ මෙතනත් ගේ. සිංහල වචන දෙකට ගේ පොදුයි. දැන් එන්න දෙමළ වචන දෙකට. දෙමළ වචන දෙක දිහා බලලා මට කියන්න මේ දෙමළ වචන දෙකට පොදු මොකක් හරි කෑල්ලක් තියනවද? මේ දෙකටම ඩ පොදුයිනේ. ඔව්ද? හොඳට මතක තියාගන්න බබා. සිංහල භාෂාවේදී අයිතියක් අඟවන්න ගේ දානවා. දෙමළ වලදී අයිතියක් අඟවන්න බබා. දෙමළ කතන භාෂාවේදී අයිතියක් අඟවන්න අපි මේ ඩ කියන පදේ දානවා. ඩ. සිංහල කෑල්ලක් ඉන්නවා නම් කියන මං කියප එක. කටරලා කියන්න. සිංහල කෑල්ලක් ඉන්නවා නම් දෙමළ කෑල්ලක් ඉන්නම ඕනේ කියන. ඔව් අපේ ආමුදුරුවනේ සිංහල කෑල්ලක් ඉන්නවා නම් දෙමළ කෑල්ලක් නැතුව බෑ. ගේට සමාන සිංහල කෑල්ල ඩ. ඒ කියන්නේ දැන් දෙමළෙන් අම්මට කියන්නේ අම්මමයිනේ. අම්මට කියන්නේ අම්මමයි ඈ. අම්මට අම්මා. එතකොට මට කියන්න ඕනේ බබා අම්මාගේ කියලා. මේ අපේ අම්මගේ සල්ලි උඹ ගත්තා නම් ගෙනත් දීපන් ඈ. තාත්තේ මේ අම්මගේ කෑම කන්න බැයිද අප්පා ඔයාට? අර අම්මා අඬනවා. සමහර තාත්තලාට ගෙදර උයනේම රස නැහැ. අම්මගේ ගේ කෑල්ල. අම්මට අම්මමයි. අම්මගේ කියද්දි ගේ තියෙනවා. සිංහල වල තියෙන ගේට සමාන දෙමළ කෑල්ල මොකද්ද? ඩ. එහෙනම් අම්මගේ කියලා දෙමළෙන් කියන්නේ කොහමද? අම්මාඩ. හරි සරලයි. ගේට ඩ නිකම්ම දාන්න කතන භාෂාවේ. අම්මාඩ. හරි. කෝ අත ගන්න හැමෝම. කියන්න. මගේ අඩේ දෙමළෙන් කි හම්බම් මගේ කියන්නේ නැතු. මගේ මං සිංහලෙන් කියන දෙමළෙන් කියන්නේ. මගේ එන්ඩ හැමෝම අම්මාව පෙන්නෙමු මෙහෙම කොණ්ඩයක් දාලා. දැන් ලැන්ග්වේජ් එක හුරු වෙනකන් මේ අම්මා මේ පින්නන්නේ අම්මා මේ කොණ්ඩේ. මගේ අම්මගේ එන්ඩ අම්මා අයිතියක් අඟවන්න ඩ. එන්ඩ අම්මාඩ. නමට මොකද්ද කිව්වේ අපි? නමට කිව්වා පෙයර්. හරි. හැමෝම කියන්නේ මගේ අම්මගේ නම එන්ඩ අම්මාඩ පෙයර්. එන්ඩ අම්මාඩ පෙයර්. කියන්න. එන්ඩ අම්මාඩ පෙයර්. හැමෝම තමන්ගේ අම්මගේ නම කියන්න. මගේ අම්මගේ නම අහවල් එක කියන්න. එන්ඩ කියන්න. එන්ඩ අම්මාඩ පෙයර් සර්දාවති. හැමෝම කියන්න. එන්ඩ අම්මාඩ අම්මාඩ පෙයර් සර්දාවති කියන්න. මගේ අම්මගේ නම මදුෂිකා. හැමෝම කියන්න. එන්ඩ අම්මාඩ පෙයර් අම්ම පෙයර් නෙමෙයි. අම්මාඩ පෙයර් මදුෂිකා. කියන්න. මගේ අම්මගේ නම දමයන්ති. කියන්න හැමෝම. එන්ඩ කියන්න. අම්මාඩ පෙයර් දමයන්ති. තාත්තා කියන්නේ අප්පා. එහෙනම් තාත්තගේ කියන්නේ කොහමද? අප්පාඩ. ඔය විදියට ඕනෙම පදයකට ඩ. එහෙනම් නිමල්ගේ කියන්නේ කොහමද? නිමල්ඩ. කුමාරිගේ කියන්නේ කොහමද? කුමාරිඩ. එහෙනම් මට කියන්න ලතාගේ කියන්නේ කොහමද? ලතාඩ. සෝමපාලගේ කියන්නේ කොහමද? සෝමපාලඩ. නිකම්ම ඩ යන්නත් දාන්න. හරි. හැමෝම කියන්න මගේ තාත්තගේ නම. කියන්න එන්ඩ කියන්න. එන්ඩ රැවුල අඹරලා. එන්ඩ අප්පාඩ පෙයර්. එන්ඩ අප්පාඩ පෙයර්. හැමෝම කියන්න. එන්ඩ අප්පාඩ පෙයර් හීන්රාල. එන්ඩ අප්පාඩ පෙයර් සුමනදාස.
එන්ඩ අප්පාඩ පෙර් මෛත්‍රීපාල නේ එන්ඩ අප්පාඩ පෙර් ජනාධිපති තාත්තා එහෙම ලියන්න පුළුවන්. එන්ඩ අප්පාඩ පෙර් ජනාධිපති තාත්තා. එන්ඩ අප්පාඩ පෙර් මොනාධිපති තාත්තද? ඒ කැමති එකක්. හරි. දෙමළවලදී අයිතියක් අඟවන්න අපි පාවිච්චි කරනවා ඩ ඒක සිංහලවල තියෙන ගේට සමානයි.